ආයිබෝවන් අපේ channel එකට සාදරයෙන් පිළිගන්නවා ඔයාලව. අද මම ඔයාලට සෝයා වලින් කෘත්‍රිම රසකාරක නැතුව ඩෙවල් එකක් හදාගන්න හැටි කියලා දෙනවා. මේක නිර්මාංශයි. අද සෝයා ඩෙවල් එක හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය ටිකයි මේ තිරේ දිස්වෙන්නේ. මුලින්ම මම සෝයා ටික තම්බලා මිරිකලා අරගන්නවා. මම මෙතනදී ටිකක් ලොකු සෝයා ගත්ත නිසා මම මේක පොඩියට කඩා ගන්නවා. මම දැන් සෝයා ටික තෙලේ බෙද ගන්න හදන්නේ. ඔයාලටත් මේකට ඕනම සෝයා එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් බලන්න තෙල් ටික රත් වීගෙන එන්නේ. තව ටිකකින් සෝයා ටික දාගන්න පුළුවන්. දැන් මම සෝයා ටික බෙද ගන්න හදන්නේ. කෘත්‍රිම රසකාරක නැතුව අපිට සෝයා මෙහෙම හදලා ගන්න පුළුවන්. එකම විදිහට කෑම හදනකොට ගෙදර කට්ටිය කන්න කැමතිත් නෑනේ. මේ වගේ වෙනසක් කරපුවාම කන්නත් කැමතියි. දැන් ටික ටික බැදීගෙන ඉන්නේ සෝයා ටික. දැන් ඔන්න සෝයා ටික රන්වන් පාට වීගෙන ඉන්නේ. කර වෙන්න දෙන්න හොඳ නැහැ. මේ බලන්නකො ලස්සනට තියෙනවා. ඕන දැන් බැදිලා ඉවරයි. සෝයා ටික මම දැන් අයින් කර ගන්නවා. මම දැන් බෙදගත්ත සෝයා ටික පැත්තකින් තියලා අනිත් ටික ලැහැත්ති කර ගන්නම්. අද මම මේකට බෙල් පෙපර් ගෙඩි දෙකක් ගත්තා. රෙඩ් එකයි ග්‍රීන් එකයි. ඒ දෙකෙත් මම ඇට ඉවත් කරගෙන කපා ගන්නවා දැන්. ඒකත් ඔයාලට ඕන හැඩයකට කපා ගන්න පුළුවන්. බෙල් පෙපර් දාගත්තාම අපේ ඩෙවල් එක තවත් ලස්සන වෙනවා. අපි ගොඩක්ම මේ කෘත්‍රිම රසකාරක වලින් ඈත් වෙලා ගෙදරදීම හදාගන්න ඉඟුරු සුදු ලුණු ඒ වගේ දේවල් වලින් ආහාර හදාගත්තාම ශරීරයට අහිතකර නෑ. මේ බලන්නකෝ ඒ පාට දෙක එකතු වුණාම ලස්සන. දැන් මම මේකට තක්කාලි ගෙඩියකුත් එකතු කර ගන්නවා. ඒකත් මම ටිකක් ලොකුවට කපා ගන්නවා. දීලුණු ගෙඩියකුත් එකතු කර ගන්නවා. ඒකත් මම ලොකුට කපා ගන්නවා. ඔන්න මම දැන් ඒ ටිකත් පැත්තකින් තියලා සුදු ලුණුයි ඉඟුරුයි තලා ගන්න හදන්නේ.
ඒක මම මේකට එනසාලටයකුත් දාගන්නවා. දැන් මම තලාගෙන ඉවරයි. මේ ටික පැත්තකින් තියලා තාච්චිය ලිපේ තියාගන්නවා. තෙල් පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නවා. තෙල් ටික රත් වෙන්න ඇරලා මම මේකට තලාගත්ත සුදු ලුණු, අමුඇඟුරු, එනසල් ඒ ටිකම මේකට දාගන්නවා. දාලා රන්වන් පාට වෙනතුරු මම ඒ ටික බෙද ගන්නවා. දැන් මම මේකට කෑලි මිරිස් ටිකයි, මිරිස් පුඩුයි, කහ කුඩුයි, ලුණු කුඩුයි එකතු කරගන්නවා. මේක ටිකක් තෙම්පරාදු වුණාම මම මේකට කපාගත්ත බීලුණු ටිකයි, තක්කාලි ටිකයි එකතු කරගෙන පොඩි වෙලාවක් තෙම්පරාදු කරගන්නවා. දැන් මම මේකට ගම්බිරිස් කුඩු ටිකත් එකතු කරගන්නවා. දැන් මේක ටිකක් තෙම්පරාදු වෙගෙන ඉද්දී මම කපාගත්ත බෙල් පෙපර් ටික එකතු කරගන්නවා. දැන් ඒකත් එක්කම තව ටික වෙලාවක් මම තෙම්පරාදු කරගන්නවා. සෝයා මීට් කන්නේ නැති අය මේම හැදුවොත් නම් කයි. රස වගේම ලස්සනටත් තියෙනවනේ. දැන් මං බෙදගත්ත සෝයා ටික එකතු කරගන්නවා. ඒකත් එක්ක මම තවත් ටිකක් වෙලා මේක ටෙම්පරාදු කරගන්නවා. මම මෙතනදී සෝස් පොඩ්ඩක් එකතු කරගත්තා. උණු වතුර ටිකකුත් එක්කම සෝස් දැම්මත් ඉක්මනට සෝයා ටික වේලිලා යන නිසා ඔයාලට කැමති ප්‍රමාණයකට සෝස් එකතු කරගන්න පුළුවන්. මම නම් වැඩි එකතු කරගන්නේ නැහැ. ඕනේ නම් සීනි ටිකකුත් එකතු කරගන්න පුළුවන්. මම නම් මෙතනදී මේක ටිකක් ස්පයිසි විදිහටයි හදාගත්තේ. මේ බලන්න. දැන් අපේ සෝයා ඩෙවල් එක හදලා ඉවරයි. දැන් මම මේක පිළිගන්නන්නයි හදන්නේ. මේ බලන්නකෝ ලස්සනට තියෙනවා. කෘතිම රසකාරක නැතුව අපිට රසට කෑම හදා ගන්න පුළුවන්. පුංචි අයයි ලොකු අයයි හැමෝම මෙහෙම හදපුවාම කෑම ආසාවෙන් කයි. අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම කරන්න. bell icon එකත් ඔබන්න. එතකොට ඔයාලට අපේ අලුත්ම වීඩියෝ දාපු ගමන්ම දැනගන්න පුළුවන්. ඉක්මනින්ම අලුත්ම වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔබට සුබ දවසක්.